චිකන් කරි එකක් කිව්වොත් ඉතින් අපි කවුරුත් කැමති කටට ටිකක් සැර දැනෙන කන්නනේ. ඒක හින්දා අපි අද පොල් කිරි තෙලුයි දාන්නේ නැතුව ස්පයිසි චිකන් කරි එකක් හදමු. මේ චිකන් කරි එක හදන්න ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකක් වැඩිපුර ඕනේ. ඔන්න බලා ගන්නකෝ අපිට මොනවද මේකට ඕනේ කරන්න කියලා. අපි මේ චිකන් කරි එක හදාගන්න ඕන දේවල් ටික ඔක්කොම ලෑස්ති කරගෙන තියෙන්නේ. ඉස්සෙල්ලම හොඳට හොදගත්ත චිකන් ටික ඔයාලා මේ චිකන් කරි එක හදන භාජනයට දාගන්න. ඊළඟට කරපිංචා, කුරුඳු පොතු, ගොරකා, කරදමුංගු ටිකත් මේකටම දාගන්න. කරන්න තියෙන්නේ රතු ලූණු ටිකයි, තක්කලි ගෙඩියයි, සුදු ලූණු ටිකයි, සේර ටිකයි, අමු මිරිස් ටිකයි, ඉඟුරු ටිකයි පොඩියට කපලා මේ භාජනයේටම දාගන්න එක. මේ චිකන් කරි එක හදන්න දාන්න ඕනේ 3-5 ජාති ටිකක් නම් වැඩි. ඒක හින්දා දාන එක ටික් කරගෙන දාගෙන ගියොත් ඔයාලට එකක්වත් මිස් වෙන්නේ නැතුව දාගන්න පුළුවන්. අපි 3-5 කුඩු ටිකයි, ගම්බිරිස් කුඩුයි, කහ කුඩුයි, ලුණු කුඩු ටිකයි, උළුහාලුයි මේකටම දාගමු. දැන් අපි මේකට මිරිස් කුඩු ටික දාගන්න තමයි යන්නේ. මිරිස් කුඩු ටික දානකොට මිරිස් ටික බැදලා තමයි දාන්න ඕනේ. මිරිස් කුඩු ටික නිකම්ම දැම්මොත් චිකන් කරි එක ලස්සනට කළු පාට වෙලා එන්නේ නැහැ. චිකන් කරි එකේ ලස්සන විතරක් නෙමෙයි මිරිස් කුඩු ටික බැදලා දැම්මම රසත් වැඩි වෙනවා. අනිත් දේ තමයි මිරිස් කුඩු ටික බැදගන්න මේ වගේ පැතලි තැටියක් අරගන්න. එතකොට ඔක්කොම මිරිස් කුඩු ටික එකපාර හොදට බැදෙනවා. තැටිය මේ විදිහට ලිපේ තියලා අඩු ගින්දරේ විනාඩියක් විතර මිරිස් කුඩු ටික තද දුඹුරු පාට වෙනකම් බැදගන්න. මේ කුඩු ටික ලිපෙන් එළියට ගන්නකම් එක දිගට හැඳි ගන්න අමතක කරන්න එපා. නැත්නම් යට තියෙන කුඩු ටික කර වෙලා යයි. මිරිස් කුඩු ටික තද දුඹුරු පාට වෙනකොට ඉක්මනට තැටිය ලිපෙන් අරගෙන මේ ටික චිකන් කරි එකට දාගන්න. දැන් අපි දාගත්ත පහේ ටික ඔක්කොම චිකන් කෑලි වල ගෑවෙන්න හොඳට අතින් මික්ස් කරන්න. ඔක්කොම ටික හොඳට මික්ස් වුණාට පස්සේ මේක විනාඩි 20ක් විතර වහලා තියන්න. මෙහෙම වහලා තිබ්බහම ලුණු ඇඹුල් රස හොඳට චිකන් කෑලි වලට අල්ලගෙන අපේ චිකන් කරි එකේ රස වැඩි වෙනවා. විනාඩි 20කට පස්සේ මේ චිකන් එකට වතුර එකතු කරගන්න ඕනේ. වතුර දාගන්නකොට භාජනයේ තියෙන ඔක්කොම චිකන් කෑලි ටික වැහෙන මට්ටමට වෙනකම් වතුර දාගන්න. වතුර දාගත්තට පස්සෙත් මේක ආයෙත් ටිකක් ලාවට මික්ස් කරන්න. දැන් මේ භාජනයේ ලිපෙන් තියලා හොඳ රස්නේ ගින්දරේ පැය භාගයක් විනාඩි 40ක් විතර හොඳට උයා ගන්න. එක ලිපෙන් බාගන්නකම් සැරින් සැරේ හැඳි ගන්න. හැබැයි හැඳි ගන්නකොට චිකන් කෑලි වලට තද වෙන්න හැඳි ගන්න එපා.
එහෙම වුණොත් චිකන් කෑලි ටික කැඩිලා යයි. මේ තියෙන්නේ අපි හදාගත්ත ස්පයිසි චිකන් කරි එක. මේක බත් එක්ක විතරක් නෙමේ. පාන්, ඉන්දියාප්ප, කොත්තු, රොටි වගේ දේවල් එක්ක උනත් කන්න පුළුවන් හරිම රස කරි එකක්. මේ වගේ තවත් ලස්සන වීඩියෝ ටිකක් බලා ගන්න අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා.